ආයිබෝන් ආයුෂ බොහෝ වේවා. ඉතින් ඔන්න අපි අද යනවා ඔයාලවත් අනගහගෙන අඟුලිමාල සෑය වඳින්න. අපි කුරුණෑගල ඉඳන් පිටත් උනේ කිලෝමීටර් 24ක් විතර. මේ වෙනකොට අපි දැන් ඇවිල්ලා ඉන්න කවිස්කමල්ලිම ආයි. ඉතින් ටිකක් වැහිපොදේ ආවේ. අද ටිකක් වැස්සට බර දවසක්. මේ දැන් නම් වැහි කළු අඩුයි. ඉතින් කොහොමත් ටිකක් වැහිපොදේ ආපු හින්දා අපි ප්ලේන් ටිකක් බොන්න නතර වුණා. වාරිය පොලින් හලාවත පාරේ කිලෝමීටර් 2ක් විතර ඇවිල්ලා. තව අපිට කිලෝමීටර් 20කට විතර කිට්ටු දුරක් යන්නත් තියෙනවා. ඉතින් කොහොම හරි කවිස්කමල්ලිම ආයෙ දෙන්න ප්ලේන් ටිකක් බොනකම් අපි දෙන්න මෙතන නිකන් ආපු ගමන කාලා බලලා එන්න. ඒ බලලා ඇවිල්ලා අපි දෙන්නත් එක්කම යමු අද අඟුලිමාල සෑය වඳින්න. ඉතින් ඔන්න අපි තේ එකක් බීලා පිටත් වෙන්න හදන්නේ. ඉතින් අපි යන්න කලින් අපිට තේ දෙක හදලා දුන්න නැන්දත් එක චුට්ටක් කතා කරලා යන්න හිතුවා. නැන්දේ අපිට කියන්නකෝ මේ වාරිපොළ පහුවෙලා මේ හැරට කියන්නේ මොකක් කියලාද? රම්බා වැව. රම්බා වැව. ඉතින් ඔන්න ඔයාලත් ආවොත් අපේ මේ නැන්දාගේ කඩේ නැන්දාගේ නම දහනායක නැන්දාගේ කඩේ. ඉතින් රම්බා වැවේ තියෙනවා උණු රොටි හැදෙනවා. ඔයාලට පේනවා. ඉතින් ඔයාලත් ආවොත් අනිවාර්යෙන්ම අඟුලිමාල සෑය වඳින්න යන ගමන් දහනායක නැන්දාගේ කඩෙන් තේ එකක් බීලා රොටියක් කාලා යන්න අමතක කරන්න එපා. ඉතින් නැන්දේ ගොඩක් පිං අපිට කරපු සත්කාර වලට අපි ගිහින් එන්න ආය දවසක හම්බෙමු. අපි දෙන්න හෙට්ටි පොලෙන් චොට්ටක් නතර වුණා. අද අපි සුවඳ පූජාව කරන්නේ සුවඳ දුම් වලින් නෙවෙයි සුවඳ දීරය වලින්. ඉතින් ඒකට ඕනේ සුවඳ දීරය ගන්න අපි දෙන්න නතර වුණා පොඩ්ඩක් හෙට්ටි පොලෙන්. අපි අපේ ගමන ආයෙත් පටන් ගන්නයි හදන්නේ. දැන් අපි ගොඩක් ළඟ ඉන්නේ. තව කිලෝමීටර් 10ක්වත් නැති තරම්. ඉතින් අපි අඟුලිමාල සෑයෙන් හම්බෙමු.
අඳුරු මාවත් අතරින් ගමන් කළ මිනිස් හදවතක්. හවුබරින් යටවී තිබූ ජීවිතයක්. කරුණාවේ ආලෝකයෙන් නැවත උපන් කතාවක්. කාලය පවා මතක තබාගත් පරිවර්තනයේ උතුම් සලකුණක්. මේ මිනිස් ජීවිතය, මිනිස් සිත වෙනස් විය හැකි බව ඔප්පු කළ අංගුලිමාල මහා සෑයේ කතාවයි. දෙදස් 19 අප්‍රේල් 18 තමා මේ පුණ්‍ය භූමියට මුල්ගල තබන්නේ. ඉතින් ඔයයි මායි පින් ඇති මිනිස්සු වුණා මේ වගේ දෙයක් අපේ ජීවිතයේ සියසින් දකින්න. ඉතින් මේ සුවය විඳින්න ඔයත් වෙලාවක එන්න මෙතනට. ඉතින් මේ අංගුලිමාල සෑය මේ විදියට ඉදි වෙන්නේ මිනිස්සෙගේ ජීවිතේ, මිනිස්සෙගේ හිතක් කොච්චර වෙනස් වෙන්න පුළුවන්ද කියන දේ ඔප්පු කරපු චරිතයක් වෙනුවෙන්. ඉතින් ඉතිහාස කතාව ගැන කියනවා නම් මේ අංගුලිමාල මහරහතන් වහන්සේ ගිහි කාලේ අහිංසක කියන නමින් තමා ගිහි නම තිබිලා තියෙන්නේ. ඉතින් මේ අහිංසක කියන චරිතය මේ දරුවා ගුරුහරුකම් ගන්න තක්සලාවකට යනවා. ඉතින් ওই තක්සලාවට ගිහිල්ලා ඉතා දක්ෂව අනිත් සිසුන්ට වඩා ඉදිරියෙන් මනාව ගුරුහරුකම් හදාරනවා. මේ හදාරන මේ අහිංසක කියන චරිතය ගැන අනිත් ශිෂ්‍යයන්ට ඊර්ෂ්‍යාවක් කුහකකමක් ඇති වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක මේ අපේ අද කාලේ විතරක් නෙවෙයි. මේ ගෞතම බුදුන්ගේ ජීවමාන කාලේ ඉඳලා තිබිලා තියෙන දෙයක්. ඉතින් මේ ඊර්ෂ්‍යාවත් එක්ක අනිත් ශිෂ්‍යයෝ පටන් ගන්නවා මේ ගුරුතුමාට අහිංසක ගැන කේලම් කියන්න. අහිංසක ගැන ගුරුතුමාගේ හිත බිඳින්න පුළුවන් දේවල් කියන්න පටන් ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහටයි කතාව පටන් ගන්නෙ. අපි සෑය වඳින ගමන් ඉතුරු විස්තර කතා කරමු. මං කියන්නම් කතාව. ඔයත් එන්න අපිත් එක්ක අංගුලිමාල සෑය වඳින්න. දහමින් පුතු කළ දියජතලේ පුතු නෙත පහදමු බදවදලේ මොහ වේදනා විඳිමි සුන් සොය සොය ඔබ දෙසුදම් මගනු වේනිමා දෙත සිත දුටු කල උඹ බන ඉති ඉස්කෝ මේ විදියට කේලම් කියලා කොහොම හරි ගුරුතුමාගේ හිත බිඳිනවා අහිංසක ගැන. ඉතින් අහිංසක ගැන කලකිරුණු කෝපගත් ගුරුතුමා මේ දරුවගෙන් පලි ගන්න පටන් ගන්නවා. ඉතින් ඒක ප්‍රතිඵලයක් විදිහට මේ දරුවා දක්ෂව තමන්ගේ ගුරුහරුකම් හදාarලා ඉවරනට පස්සේ ගුරුතුමාට ගුරු පඬුරු විදිහට ඇඟිලි 10ක මාලයක් පූජා කරන්න කියලා මේ අහිංසකට කියනවා. ඉතින් තමන් ඉගෙනගත්ත ගුරුතුමාට තියෙන භක්තිය, තමන්ගේ හිතේ තියෙන ගෞරවය හින්දා මේ අහිංසක මේ ගුරුතුමාගේ ඉල්ලීම ඉෂ්ට කරන්න පටන් ගන්නවා. ඉතින් ඒකට එයාට මාරින්න මිනිස්සු කරන්න වෙනවා, මිනිස්සුන්ගේ ඇඟිලි කපා ගන්න. ඉතින් ගුරුතුමාගේ විදියට කරන්නේ මේ ඇඟිලි 1000ක් හදන්න ඇඟිලි මාලයක් හදනවා කියන්නේ අනිවාර්යෙන්ම මෙයාට මිනිස්සු මරන්න වෙනවා. ඉතින් මෙයා මිනිස්සු මරනවා කියන්නේ මෙයාගේ ජීවිතේ එක්කෝ මරණය හෝ නැත්නම් මේ සිද්ධිය නිසා අපාගත වීමකින් හරි මේ ජීවිතය විනාශ කරන අරමුණින් තමයි මෙයාට මෙන්න මේ විදිහේ යෝජනාවක් මේ ගුරුතුමා කරන්නේ. ඉතින් නමුත් මේ අහිංසක කියන චරිතය ඇඟිලි 999ක් එකතු කරගන්නවා මිනිස්සුන්ව මරලා. 1000 සම්පූර්ණ කරන්න තව එක ඇඟිල්ලයි අඩු. ඉතින් මේ අහිංසක මේ අවසාන ඇඟිල්ල කපන්න යන්නේ කාගෙන්ද? මං කියන්නම් කතාව. එතනදි තමයි
ලෝතුරා අමාමෑණි ගෞතම බුදුරජාණන් වහන්සේ මේ අහිංසක කරන්න හදන ආනන්තරීය පාප කර්මය බුදු නැතින් දකින්න. කතාව අහමු. අපි පහනක් පත්තු කරන ගමන් ඔයාලට මම ඉතුරු විස්තරය කියන්න. ඉතින් විඳින්න මේ අඟුලිමාල සෑයේ කතාව. ඉතින් මේ අහිංසක තමන්ගේ ඇඟිලි මාලය සම්පූර්ණ කරගන්න 10 වෙනි ඇඟිල්ල ඇඟිලි 1000 සම්පූර්ණ වෙන්න 10 වෙනි ඇඟිල්ල කපන්න තීරණය කරන්නේ තමන්ගේ අම්මගේ. ඉතින් හිතන්න මේ ආනන්තරීය පාප කර්මයක් සිද්ධ කරගන්නයි මේ හදන්නේ. අපමා මාමෑණි ගෞතම බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේ බුදු නැතින් මේ සිද්ධිය දකිනවා. ඉතින් ගෞතම බුදුහාමුදුරුවෝ අහිංසකට මේ වෙලාවේ පිහිට වෙනවා. ඉතින් ඒකයි මම මුලින්ම කිව්වේ මේ ආනන්තරීය පාප කර්මය සිද්ධ කරගත්තා නම් මෙයාට කවදාවත් සංසාරයෙන් ගැලවීමක් නැහැ. ඉතින් අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා ඒ ධර්ම මාර්ගයේ අහිංසක එතන ඉඳලා ගමන් කරන්න පටන් ගන්නවා. ඉතින් එතනින් පස්සේ තමන්ගේ ජීවිතය වෙනස් වෙනවා. මම ඔයාලට වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වෙත් ඒකයි. මිනිස් ජීවිතය, මිනිස් හිත කොච්චර වෙනස් වෙන්න පුළුවන්ද කියලා ඔප්පු කරපු චරිතයක් ගැන, ඔප්පු කරපු කෙනෙක් ගැන තමා මේ පුණ්‍ය භූමිය තුල මේ අඟුලිමාල සෑය ඉදි වෙන්නේ. ඉතින් අපිට අපේ ජීවිතේ කොච්චර නරක තැනක තිබුණත් අපිට ඒ දේ හොඳ මගට හරව ගන්න යන්නේ කොහොම පොඩි වෙලාවයි. ඉතින් තමන්ගේ හිත පුළුවන් නම් ඒ හරි තැනට හොඳ තැනට ගන්න අපිට ඒ ජීවිතේ හරි මගට ගන්න යන්නේ එක ක්ෂණයයි පොඩි වෙලාවයි. මොකද අපි කොච්චර නරක විදිහට ජීවත් වෙන කෙනෙක් වුණත් හරි මාර්ගය, හරි දර්ශනය ඔයාගේ ජීවිතයට ලැබෙනවා නම් ඔයාගේ ජීවිතෙත් ගොඩ දාගන්න පුළුවන් කියන එක අපි හැම වෙලේම මතක තියාගත යුතු දෙයක්. ඉතින් කවිෂ්ක මල්ලි පහන් පූජාව සිද්ධ කරනවා, පහන් පත්තු කරනවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට මේ පුණ්‍ය භූමිය තුල ඉදි වෙන අඟුලිමාල සෑයේ 2020 මැයි 7 වෙනිදා බුදුරජාණන් වහන්සේගේ ධාතු තැන්පත් කිරීම සිද්ධ වෙනවා. ඊට පස්සේ 2020 ජූලි 4 වෙනිදා අඟුලිමාල මහරහතන් වහන්සේගේ ධාතු තැන්පත් කිරීම සිද්ධ වෙනවා. ඊට පස්සේ විහාර ගොඩනැගිලි, භාවනා මධ්‍යස්ථානය මේ වගේ ගොඩනැගිලි වල ඉදිකිරීම කටයුතු සිදු කරලා මේ පුණ්‍ය භූමිය 2025 මැයි 12 වෙනි දින අප මහා ගෞතම බුද්ධ ශාසනයට පූජා වෙනවා. ඉතින් එතන ඉඳලා පින්වත් ඔයාටත් මටත් මේ පුණ්‍ය භූමිය වන්දනා කරන්න මේ ලෝකවාසී ජනතාවට විවෘත වෙනවා. ඉතින් මේ කාර්යබහුල ජීවිතයෙන් පුංචි වෙලාවක් වෙන් කරගෙන ඔයත් එන්න. කවිෂ්ක මල්ලි මායි ඇවිල්ලා මේ විඳින සුවය, මේ දැනෙන හිදේ ඔයත් සියසින් දැකලා ඔයාගේ ජීවිතයටත් ඒ දේ දැනෙන්න ඔයත් වෙලාවක් අරගෙන මේ අඟුලිමාල සෑය වන්දනා කරන්න එන්න. සෑ මළුවේ වීඩියෝ කරන්න, ෆොටෝ ගහන්න තහනම් කියලා අපිව දැනුවත් කරලා තියෙන හින්දා අපි දෙන්නට පුළුවන් ප්‍රමාණයෙන් ඔයාලට මේ පුණ්‍ය භූමිය මෙන්න මේ විදිහට අරගෙන ඉන්නේ. ඉතින් ඒක ගැන අපිත් එක්ක අමනාප වෙන්න එපා. මේ පුණ්‍ය භූමිය වන්දනා කරන පින්වතුන්ගේලාගේ ඒ භූමිය වන්දනා කරනකොට
ඒ පින්වතුන්ලන් හට බාධාවක් නොවෙන්න හින්දයි වීඩියෝ කරන්න ෆොටෝ ගන්න සෑමලුව තුළ තහනක් කරලා තියෙන. ඉතින් ඒ හින්දා අපි ඇතුළේදී වීඩියෝ කරන්නේ ෆොටෝ ගහන්නේ නැතුව පුළුවන් තරම් එළියෙන් ඔයාලව මේ අඟුලිමාල සෑ පුදබිමට එක්කන් යන්න තමා මේ උත්සාහ කරන්නේ. ඉම්බිමක වත්තකතු හොයාගෙන ආපු දෙවෙනි ගමනේ ඔයාලව අපි එක්කාවා හිත නිවෙන තැනකට. ඉතින් මේ සුවඳ දුම් වලින් මේ රූප රචනාව බලන ඔයාගෙත් මගෙත් ජීවිත සුවඳවත් වෙන්න කියලා කවිෂ්ක මල්ලී මායි මේ පින්බිමේ ඉඳගෙන ප්‍රාර්ථනා කරනවා. ඔයා අනිවාර්යෙන්ම එන්න මෙතෙන්ට. අපි දෙන්න මේ ගන්න උත්සාහය සාර්ථක වෙන්නේ ඔයා සියසින් ඇවිල්ලා දැකලා මේ දේ වින්දොත් තමයි. මොකද අපි මේ විදිහට මේ රූප රචනාවකින් ඔයාලට මේ දේ අරන් ඉන්නේ ඔයාටත් මෙතනට එන්න පින් සිතක් පහළ වෙන්න. ඉතින් අපි ඒ කරන දේ සාර්ථක වෙන්න නම් ඔයා ඇවිල්ලා දවසක මේ දේ සියසින් දැකලා ඔයාගේ ජීවිතයට මේ සෝය අත්කර ගන්න කියලා අපි දෙන්න මේ පුණ්‍ය භූමියේ ඉඳන් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. සුවඳ පූජාව. ඉතින් සුවඳ පූජාව අපිට එක එක විදිහට කරන්න පුළුවන්. ඔයාලා දැක්කා වගේ අපිට සුවඳ හඳුන් කූරු පත්තු කරලත් සුවඳ පූජාව කරන්න පුළුවන්. ඉතින් අපි දෙන්න මේ විදිහට සුවඳ දියරත් අද ගෙනල්ලා තියෙනවා. අපි මේක මේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ සහ අඟුලිමාල මහරහතන් වහන්සේගේ ධාතු තැන්පත් කරලා මේ ඉදි කරලා තියෙන අඟුලිමාල සෑයට මේ සුවඳ පූජා කරන්නයි මේ හදන්නේ. ඉතින් ඔයත් මේ රූප රචනාව නර්මන ගමන් අපි දෙන්න කරන මේ පින් ඔයාගේ හිතෙනුත් අනුමෝදන් වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. කරුණා කෙරුවා පේවි නිසිරිපාදේ සැදැහැසිතින් නිවන් අතා දලනා මැදුවේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ කිරිබත්ගොඩ ඥානානන්ද ලොකු ස්වාමීන් වහන්සේගේ පින්වත් මෙහෙවීම අධීක්ෂණය යටතේ දියුණ තවත් සුන්දර හිත නිවෙන පුණ්‍ය භූමියක්. ඉතින් අපිට පුළුවන් විදිහට ඔයාට මේ නිදහස මේ සුවය අරගෙන ආවා. ඉතින් අපි දෙන්න සාර්ථකයිද නැද්ද කියලා අපිට අදහසක් දීලා කියන්න. ඒ වගේම ඔයත් ඔයාගේ කාර්යබහුල ජීවිතයෙන් චොට්ටක් මිදිලා වෙලාවක් වෙන් කරගෙන මේ පුණ්‍ය භූමිය ඔයාගේ සිහසින් දකින්න මෙතනට ඇවිත් යන්න එන්න. ඇවිල්ලා ඔයාටත් මේ අපි විඳපු සුවය ඔයාගේ සියසින්ම දැකලා ඔයාගේ ජීවිතයට ඒ සුවය විඳලම ඔයා ඒක අත්විඳින්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අවසාන වශයෙන් අපි අපේ ජීවිතේ කොච්චර නරක තැනක තියෙන කෙනෙක් වුණත් කොච්චර නරක දුෂ්ට විදිහට ජීවත් වෙච්ච කෙනෙක් වුණත් ඔයාට පුළුවන් නම් හරි මාර්ගය හරි දර්ශනය වටහා ගන්න ඔයාගේ ජීවිතය යහමගට ගන්න අමාරු නෑ කියන එක මේ රූප රචනාවෙන් අපි ඔයාට ඔප්පු කරලා පෙන්වනවා. මොකද මේ පුණ්‍ය භූමිය මේ අඟුලිමාල සෑය ඉදි වෙන්නේ තමන්ගේ ජීවිතේ අඳුරුම පැතිකඩක තිබුණු කෙනෙක්ගේ කතාවක් වෙන්නේ. තමන්ගේ අම්මගේ ඇඟිල්ල කපලා අම්මව මරලා ආනන්තරීය පාපකර්මය සිදු කරගන්න හදපු කෙනෙක් යහමගට ගත්තු කතාවක් තමා මේ අඟුලිමාල සෑයෙන් අපිට අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් එහෙව් කෙනෙකුටත් පුළුවන් වුණා නම් මිනිසුන් 999 දෙනෙක් මරලා ඇඟිලිමාලය හදලා තමන්ගේ අම්මගේ ඇඟිල්ල කපලා 10 වෙනි ඇඟිල්ල එකතු කරලා ඇඟිලිමාලය සම්පූර්ණ කරන්න තමන්ගේ ජීවිතේ ඒ තරම් නරක තැනකට යෙදিলা තිබ්බ කෙනෙක්ටත් පුළුවන් වුණා නම් හරි මග හරි දහම හරි දර්ශනය වටහාගෙන ජීවිතේ හරි මාර්ගයට ගන්න ඔයාටයි මටයි කොහෙත්ම එක බැරි වෙන්න විදිහක් නැහැ. ඉතින් ඔයත් එන්න ජීවිතෙන් වෙලාවක් වෙන් කරගෙන ඇවිල්ලා මේ සුවය විඳලා යන්න. අපිට පුළුවන් විදිහට අපි ඔයාලට මේ විදිහට රූප රචනාවකින් මේ සුවය අරන් ආවෙත් ඔයාට මෙතනට එන්න හිතෙන්න පින් සිතක් පහළ වෙන්න කියලා. ඉතින් අවසාන වශයෙන්
සියලුම සත්වයින් හට පින්සිත් පහළ වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් අපි සමුගන්නවා ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. Wow.